කතා කරන්නේ AliExpress එකේ 3-in-1 item එක රුපියල් 520ක් වගේ සුළු මුදලකට දාගන්නේ කොහොමද කියලා. ඔයාලා මුලින්ම ඔයාලගේ AliExpress account එකට log වෙන්න ඕනේ. email verify කරපු account එකකට log වෙලා අපේ country එක ඉන්දුනීසියා දාගෙන 3-in-1 item තියෙන එකට ගිහිල්ලා ඔයාලා item තුනක් select කරගන්න ඕනේ. හරි මේ තියෙන්නේ මම select කරගත්ත item තුන. wall clock එකකුයි අර speaker එකකුයි earbud එකකුයි. ඊට පස්සේ ඔයාලා app එකෙන් back වෙලා ඔයාලගේ website එක open කරගන්න ඕනේ. website එකකින් මම නම් පාවිච්චි කරන via browser එක ගොඩක් හොඳයි. ඒ කියන්නේ ආරක්ෂිතයි. ඒ browser එකකින් open වෙලා ඔයාලා account එකට ගිහිල්ලා 3-in-1 item link එක click කරලා website එකට එන්න ඕනේ. 3-in-1 item එක click කරලා website එකට එන්න තියෙන link එක මම description එකේ සහ pin comment එකේ pin කරලා දාන්නම්. ඔයාලගෙන් ඇවිල්ලා ඒ item තුන ගාවට යන්න ඕනේ. ඊට කලින් ඔයාලට පුංචි දෙයක් තව කරන්න තියෙනවා. ඔයාලගේ browser එකෙන් log වෙලා ඔයාලා account එකට ගිහිල්ලා setting වලින් language country එක France වලට මාරු කරගන්න ඕනේ. මෙන්න මෙතනින් setting වලට ගිහිල්ලා ඔයාලගේ country එක ශ්‍රී ලංකා තියෙන එක France වලට මාරු කරගන්න ඕනේ. France වලට ගිහිල්ලා මේකෙන් කැමති city එකක් දීලා apply කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන home එකට ගිහිල්ලා එකපාරක් refresh කරලා link එකෙන් 3-in-1 item තියෙන page එකට join වෙන්නයි තියෙන්නේ. හරි මම 3-in-1 item link එකෙන් මේකට join වුණා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලා තෝරගත්තු item තුන ඒ විදිහටම පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට තියෙන check out කියන බටන් එක click කරන්න. click කරාට පස්සේ යන්නේ පළවෙනි step එකට. ඒක තමයි address එකක් දෙන එක. මෙතනින් තමයි ගොඩක් අයට වැරදෙන්නේ. ඒ කියන්නේ address එක දෙද්දී අනිවාර්යයෙන්ම country එකයි zip code එකයි city එකයි හරි ඒවා දෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. අනිත් ඒවා බොරු ඒවා දුන්නට අවුලක් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. පස්සේ අපිට change කරන්න පුළුවන් නිසා country එක ශ්‍රී ලංකා දීලා කැමති නමක් දීලා කැමති නම්බරයක් දීලා මෙවටත් කැමති ඒ කියන්නේ හරි නැතුණාට ඇඩ්‍රස් එකක් දෙන්න. ඒක වැඩි ගණන් ගන්න AliExpress එකෙන්. ඊට පස්සේ තියෙන්නේ මේ තුනයි country එක අනිවාර්යෙන් හරි ඒවා දෙන්න ඕනේ. ඔයාලගේ පළාතේ ඒවා අනිවාර්යෙන් හරියටම දෙන්න ඕනේ. zip code එකත් හරියටම දෙන්න ඕනේ. ඊට පස්සේ තියෙන්නේ save කියන බටන් එක click කරන්න. click කරාට පස්සේ අපි මෙතෙන්ට යනවා. එතකොට මෙතන පෙන්නනවා France currency එකකින් 0.62කට තමයි තුනම තියෙන්නේ. ඒ විදිහට තුනම අනිවාර්යෙන් 0.62කට එන්න ඕන. නැත්නම් අපේ trick එක වැරදෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ place order කියන බටන් එක click කරන්න. අපි මේක නම් මේ account එක verify කරලා නැති එකක් හින්දා මම හිතන්නේ වැරදුනා. පොඩ්ඩක් ඉන්න. හරි ඊට පස්සේ ඔයාලට තියෙන්නේ place order කියන බටන් එක click කරන්න. එහෙම click කරපුවාම අපේ ඇඩ්‍රස් එක හරියට ඒක තව විදිහකට වෙනස් කරලා දෙන්න වෙනවා. නැත්නම් මේක හරියන්නේ නැහැ. පාර ඇඩ්‍රස් එක හරියන්නේ නැති නම් මම ඇඩ්‍රස් එක change කරලා orders තුනක් වෙනම අරන් ආයෙ දැම්මා. ඒ orders තුන නම් හරියටම හරි ගියා. ඒ orders තුනේ play කරන්න යද්දී තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර් 1.57. ඒ කියන්නේ ලංකාවේ මුදලින් සාමාන්‍ය රුපියල් 510ක් වගේ සුළු මුදලක්.
වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් channel එකටත් like එකක් දාලා අනිත් අයටත් බලන වීඩියෝ එක share කරලා channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. ස්තුතියි. තවත් මෙවැනි වීඩියෝ එකකින් නැවතත් හමු වෙන තෙක් බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා.